මිස්ටර් හසම්, ඔයා මගේ ජීවිතේ මම දැකපු ලස්සනම හදවතක් තියෙන මිනිස්සුන්ට ආදරය කරන අවංක නායකයෙක්. ඔයත් එක්ක වැඩ කරන්න ලැබිච්ච එක ගැන මම ගොඩාක් සන්තෝෂ වෙනවා. ඉතින් අද ඔයා උපන්දිනය සමරන මේ දවසේ ඔයාට ඉතාම ලස්සන වාසනාවන්ත සතුටින් පිරිච්ච උපන්දිනයක් මම ප්‍රාර්ථනා කරනවා. I wish you nothing but good health, prosperity and peace of mind. Happy birthday to you. You're one of the best, kind-hearted, amazing people that I've got to know in my life. සුබ උපන්දිනයක් වේවා ඔයාට. සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අද දවසේ උපන්දිනය සමරන ඒ වගේම මගේ බොක්කක්, ඒ වගේම මගේ සහෝදරයෙක්, ඒ වගේම අපේ ක්‍රියේටිව් විශාල සේවාවක් කරපු වයඹ සංගමයේ හිටපු සභාපති, ඒ වගේම එල්ෆියා සංගමයේ හිටපු සභාපති, විදේශ යාන නීතිකාරංශයේ හිටපු අධ්‍යක්ෂක, මා හිතවත්, මා මිත්‍ර, ඒ වගේම මගේ සහෝදර අල් හකීම් විදේශ අධිපතිතුමාට සුබම සුබ උපන්දිනයක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම එතුමා කරන සියලුම කාර්යයන් තාම සර්ව සාර්ථක වේවායි කියලා දේවයන් ප්‍රාර්ථනා කරන අතර එතුමාට දීර්ඝායුෂ ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමින් එහෙනම් නැවත වාරයක් එතුමාට හැපි බර්ත්ඩේ කියලා විශ් කරනවා. Happy birthday, Dada. Many more happy returns of the day. Love you so much and miss you a lot. Haji assalamu alaikum. Happy birthday to you. ඔයාට සුබ උපන්දිනයක්. Assalamu alaikum, Azam Haji. Happy birthday to you. Wish you all the best. දීර්ඝායුෂ ලැබේවා කියලා අපි එක සිතින්ම ප්‍රාර්ථනා කරනවා. අස්සලාමු අලයිකුම් වරහමතුල්ලාහි වබරකාතුහ්. අපේ අල් හකීම් බොස් ඔයාට සුබ පතනවා ඔයාගේ happy birthday to you. ඔයාට වැඩි කල් ජීවත් වෙන්න ඕනේ කියලා අපි සුබ පතනවා. මම මොහමඩ් රසී මගේ හොඳම යාළුවා, ඔයා ලංකාවේ ඒජන්සි තියෙන හොඳම යාළුවා. Thank you. Happy birthday to you. Happy birthday to you, Azam Haji. Wish you happy birthday, Pisa Hassan. Enjoy your birthday. අස්සලාමු අලයිකුම් වරහමතුල්ලාහි වබරකාතුහු. අපේ අසාම් හාජි ඔබතුමාගේ බර්ත්ඩේ කියලා අපිට දැනගන්න ලැබුණා. ගොඩාක් සතුටුයි. Happy birthday to you. ඔබතුමාගේ ආයුෂ දීර්ඝ වේවා කියලා අපි අල්ලාහ් සුබ්හානහු තාලාගෙන් ප්‍රාර්ථනා කරනවා. මේ අල්ලාහ් bless you. ඔබතුමාටත් ඔබගේ පවුලේ සියලු දෙනාටමත් සෞඛ්‍ය සම්පන්න ජීවිතයක් අනාගතේ ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඔබතුමා සමාජය වෙනුවෙන් මේ කරන ඔබතුමා වෙනුවෙන් අපි දුආ කරනවා. දුආ කරන්න බැඳී ඉන්නවා. ඔබතුමාගෙන් අපේ සමාජයට සේවාවන් ගොඩාක් සිද්ධ වෙනවා. එම සේවාවන් සියලු තව තවත් ඉදිරියේදී ඉෂ්ට වීමට ඔබතුමාට සියලු ශක්තිය ධෛර්යය ලැබේවා කියලා අල්ලාහ් සුබ්හානහු තාලාගෙන් මම ප්‍රාර්ථනා කරනවා. හසන් සුබ උපන්දිනයක් වේවා. ඔයාගේ සියලු වැඩ කටයුතු සෑම දෙයක්ම සාර්ථක වේවා. සුබ උපන්දිනයක්. Happy birthday, dear our Senior Vice President of ITAC, Hazam Haji. Wishing you a year with less stress, more wins, and health to enjoy all of it. Wish you many, many happy returns of the day. Let's have a coffee next week, bro. Enjoy the day. Assalamu alaikum.